සුබ දවසක් කියලා තියෙනවා හැමදෙනාම ටෙක් හබ් YouTube නාලිකාවට. ඉතින් අදත් අපි වලට අලුත් brand new episode එකක් අරන් ඇවිල්ලා තියෙනවා Photoshop වල. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ text tool එක ගැන. ඉතින් text tool එක ගැන කතා කරන්න මම මෙන්න මේ photo එක ගන්නවා. අපිට text එකක් write කරගන්න මේකේ තියෙන ලියා ගන්න තියෙන එකම tool එක text tool එක ලස්සන ලියා ගන්න තියෙන එක. ඉතින් මම මේ T අකුර කියන icon එක ඔයාලට පේන මෙතන text කියලා තියෙනවා. T අකුර icon එකෙන් මෙන්න මේ text tool එක අපිට පුළුවන් select කරගන්න. මේකේ යටතේ අපිට select කරන්න තව තියෙනවා horizontal ද නැත්නම් එහෙම නැත්නම් කියන්නේ vertical ද කියලා අපිට තෝරන්න පුළුවන් අපිට type කරගන්න ඕනේ ආකාරය. ඉතින් මේකේ අපිට කැමති එකක් තෝරගෙන අපිට පුළුවන් මේකෙන් අපිට කැමති දෙයක් අපේ ෆොටෝ එකක් උඩ ටයිප් කරගන්න. ඊට අමතරව මේක අපිට තව කැමති ස්ටයිල්ස් භාවිතා කරන්න පුළුවන්, ෆොන්ට්ස් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම හැඩ වැඩ දාන්න ඒ දේවල් කරන්නත් පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ටෙක්ස්ට් ටූල් එක යූස් කරන්න කියලා. මගේ පොඩ්ඩක් මැෂින් එක ස්ලෝ ගතියක් වෙනවා. මොකද මගේ ගොඩක් ලොකු රේන්ජ් එකක් තියෙනවා. ෆොන්ට් ඒ ඔක්කොම ලෝඩ් වෙන හින්දා මුල් සැරේ ටෙක්ස්ට් ටූල් එක වැඩ කරද්දී මැෂින් එක on off කරලා ආයොන් කරලා මුල් පළවෙනි සැරේදී මේ වගේ චූටි ලෝඩ් වීමක් වෙන්නුම් කරනවා. හරි බලමු. හරි ඉතින් මේකේ තියෙනවා horizontal type tool, vertical type tool කියලා. මම horizontal type tool එක අරගෙන මෙතන එක සැරයක් ක්ලික් කරනවා. ඉතින් මෙන්න මේ වගේ අපිට එනවා. අපිට පුළුවන් මේක උඩ type කරගන්න. මම මේකේ fast කියලා type කරගන්න. ඉතින් මේ fast කියන එක මම ආයෙ select කරගන්නම්. මේක දැන් අපි තෝරලා තියෙන color එක තමයි මෙන්න මේ color එක. අපිට පුළුවන් මේකට කැමති color එකක් දෙන්න. black, white එහෙම නැත්නම් ඔයාලට මේකට match වෙනවා කියන හිතන කැමති color එකක් මෙතනින් තෝරලා දෙන්න හැකියාව තියෙනවා. මම මෙතනට white color එක දෙනවා. color එක දීලා මම මෙතන හරි ලකුණ select කරනවා. ඒතර මේක අපිට font එකක් විදියට මේ text එකක් විදියට මේක දැන් තියෙනවා. අපිට පුළුවන් move tool එක අරගෙන මේක කැමති තැනකට අරගෙන යන්න. මෙතනට මම සාමාන්‍යයෙන් හරිය කියනවා. මම ඔයාලට තව මේක options ටිකක් පෙන්නනවා. මම මේක නැවතත් double click කරපුවම text tool එකට මාරුලා මේක නැවතත් edit කරන්න පුළුවන් තත්ත්වෙට එනවා. මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් මේ fast කියන එකේ මෙන්න මේ පළවෙනි එක තමයි අපිට තියෙන්නේ font තෝරන්න. මෙතනින් ඔයාලට පුළුවන් කැමති font එකක් තෝරන්න. එතනදී ඔයාලට සිංහල stylish fonts තියෙනවා. ඒ වගේම මේකේ fonts ගොඩක් තියෙනවා. මේ font කැමති එකක් ඔයාලට මෙතනදී තෝරගන්න පුළුවන්. ඉතින් මම දැන්ට මේ James Stokoe කියන font එකම use කරනවා. ඊට පස්සේ මේකේ ඔයාලට bold fonts තියෙනවා නම් font එකේ bold කරන්න italic වගේ තියෙනවා නම් ඒවා select කරන්න පුළුවන් මෙන්න මේ දෙවෙනි කොටුවෙන්. එතනින් එහාට ගියට පස්සේ මෙන්න මෙතන තියෙන්නේ ඔයාලගේ font එකේ size එක. මම මේක 170ක් දෙන්න. තවත් එයා font එක ලොකු වුණා. ඊට පස්සේ මෙතන sharp එක ඔයාලට මෙතනින් ඔයාලට පුළුවන් නන්ද එහෙම නැත්නම් උඩ sharpness ද මේක කැමති එකක් තෝරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේකෙන් මෙතන හරි ලකුණ හරහා මේක නැවතත් ස්ථාපිත කරගන්න පුළුවන්. ඔයාලට approve කරලා මේක හරියටම තියන්න හරි කියලා වැඩි ඉවර කරන්න පුළුවන්. එතනින් පස්සේ ඔයාලට කරන්න පුළුවන් මේ font එක වටේට background layer එකක් දාන එක. ඒතර outer glow මෙන්න මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඒකට තියෙන්නේ මෙන්න මේ add layer styles වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් outer glow කියන එක උඩ ක්ලික් කරොත් ඔයාලට පුළුවන් මේක වටේට ඔයාලගේ කැමති පාටකින් මෙන්න මේ විදිහට වටේට පාට කැමති පාටකින් වටේට නිකන් කළු පාට වගේ යනින්න. එහෙම නැත්නම් ඔයාලට මේ වගේ කැමති ස්ටයිල් එකක් දාන්න පුළුවන්. හරි ඉතින් මේකෙදි ඔයාලට මේකේ size එක ලොකු පොඩි කරගන්න පුළුවන්. එතකොට මේක blend mode එක කොහොමද වෙන්න ඕනේ කියලා ඔයාලට හදා ගන්න පුළුවන්. එතනින් එහාට ඊට පස්සේ මේක opacity එක කොච්චර දුරකට මේ අපි දාන එක පේන්න ඕනේද කියන එක. ඒ වගේම noise එක කියන්නේ කුඩු කුඩු වගේ ගතියක් ඒතර පේන්නේ ටිප් වගේ. ඉතින් මේ වගේ ඔයාලට මේකේ ගොඩක් තියා හද දේවල් හදා ගන්න පුළුවන්. මේකෙන් ගියට පස්සේ ඔයාලට drop shadow මේකේ shadow එකක් වගේ පේන්න ඕන නම් ඔයාලට මේකත් shadow එකක් විදිහට මෙන්න මේ විදිහට කැමති විදිහකට ඔයාලට මේක වැඩි කරගන්න පුළුවන්. බලමු.
මෙතනින් ඊට පස්සේ ඔයාලට මේකේ color overlay මේ වගේ දේවල් කරගන්න පුළුවන්. එතකොට gradient overlay මේ වගේ දේවල් ගොඩක් ඔයාට මේ options layer style සරහා ඔයාට යොදා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි අපිට මූලිකවම කතා කරන්න තියෙන්නේ. මෙතනින් එතකොට මේ text tool එකේ තව මේ පැත්තේ ඔයාලට හම්බ වෙනවා options ටිකක්. ඒවා ගැන අපි ඉස්සරහට කතා කරමු තවත් අලුත් වීඩියෝ එකකින්. මෙතනදී මම පොඩි දෙයක් තව මතක් කරන්නම්. ඔයාලට මේ අකුරක් අතරතුර තියෙන ස්පේස් එක මතක හිතන්න. මෙන්න මේ අකුරයි මේ අකුරයි අතරතුර ස්පේස් එක මතක. අපිට පුළුවන් ඒක මෙන්න මෙතනින් වෙනස් කරන්න. අපි මෙතෙන්ට 10ක් වගේ දුන්නොත් එන්ටර් කරලා බලමු. අපි වෙනත් චුට්ටක් ඈත් වුණා. මෙතනින් කරන්නේ ස්පේස් එක කියන්නේ දුර පරතරය වෙනස් කරන එක. ඒ කියන්නේ වචන දෙකක් උඩ යට පල්ලෙහා තිබ්බොත් අපි හිතමු තව වචනයක් ඔයාලා මෙන්න මෙහෙම තිබ්බා කියලා මේක වෙනස් කරන්නේ මෙන්න මෙතනින් පුළුවන් මේ දෙක අතර තියෙන ગેප් එක වෙනස් කරන්න. අපි තව ටිකක් වැඩි අගයකට දෙමු 72. මෙන්න මේ විදිහට ඒක කරන්න පුළුවන්. හරි. එතනින් මම අදට මෙතනින් මේ උගන් කියලා දුන්නට ගෙන අතර කරනවා. අපි ඊළඟට කතා කරමු තවත් අලුත් එපිසෝඩ් එකක් මේ වීඩියෝ එකේම අලුත් ටූල් එකක් ගැන.